කරපු වැරද්ද මොකුත් නැහැ. මං කිසි වැරද්දක් කරේ නැහැ. හැබැයි මම දවස් 19ක් හිරේ ගියා. එළියට ඇවිල්ලා මම නොමිනේෂන් එක දැම්මා. එතකොට මම ඉන්ඩඩික් වෙලා ඉවරයි. ඉන්ඩඩික් වෙලා ඉවරයි. අපේ ඩිරෙක්ටර් අර්ජුන දෙලරත්න සර්ට මම කතා කරලා ඇහුවා 9 වෙනිදා සර් මම තාම සර්විස් එකේ ඉන්නවාද කියලා. සර් කිව්වා ඔයාව ඉන්ඩඩික් කරලා ඉවරයි කියලා. එතකොට නොමිනේෂන් එක දාලා පාර්ලිමේන්තුවට ඇවිල්ලා මාසයකින් ගිහිල්ලා එක්කෙනෙක් නඩුව දැම්මා කෝට් ඔෆ් අපීල් එකේ. මම ડોක්ටර් වෙලා ඉන්න කාලේ මාව මම නොමිනේෂන් එක දැම්ම කියලා ඒක වරදි කියලා මාව ඉන්ට්‍රඩික් කරන්න කියලා. හැබැයි මෙතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. දැන් මම ඉන්ට්‍රඩික් වෙලා ඉන්නකොට මං කොහමද ඉවත් වෙන්නේ? එතකොට මම ලියුම ලියලා තියෙනවා සිංහලෙන්. එතකොට ඒ ලියුම තියෙන ඔයා අද ඉන්නම් ඉවත් වෙලා ඉන්නවා කියලා. ඉවත් වෙච්ච කවුරු හරි ඉවත් කරපු එකනා කොහමද එයා රිසයින් වෙන්නේ? රිසයින් වෙන්න බෑ. එතකොට මේ නඩුව යන්නේ 26 වෙනිදා 29 වෙනිදා. අපේ පාර්ලිමේන්තුවේ ඉන්න 159ට තියෙන ලොකුම ප්‍රශ්නය තමයි මෙතන කවුරු ආවිල්ලා ඇත්ත කියනවනේ බලන්න අපේ දැන් අපි පඩියක් එන්න ලක්ෂ 3යි 85යි ඒකෙන් ලක්ෂ 2ක් එනවා මට මෙහින් ඉඳන් ජෆ්නා වෙනකන් යන්න තව ලක්ෂයක් එනවා මේ අපේ ඔෆිස් එක පවත්වාගෙන යන්න දැන් මේක 159ක් හිතලා බලන්නකෝ NBB එකේ ඔෆිස් එකක් තියෙනවාද 159ක් නැත්නම් අපේ කට්ටිය කවුරු හරි ඔෆිස් එකක් දාලා මිනිස්සු හම්බෙලා මිනිස්සුන්ගේ ප්‍රශ්න අහලා මෙහි ඇවිල්ලා පාර්ලිමේන්තුව කතා කරනවද නැහැ එතකොට අපි සම්පූර්ණ වංචා කරනවා තව එකක් මම කියන්න මේ අනුරාධපුර මං ගියා නඩුවට මට දාපු නඩුවක් සිග්නල් එක ඒකනේ කලර් ලයිට් එක දැම්මා කියලා නඩුවක් විතරයි ඒ නඩුවෙන් මට ගෙනත් දුන්නා පාර්ලිමේන්තුවේ එතුමා නෑ දැන් ඔක්කොම හිස් ඒ නම කියන්නත් මට කැමති නෑ මෙතන ලොකු කතාවක් කියපු මන්ත්‍රී කෙනෙක්ගේ සර්කිට් ලේකම්ගේ නමට ලියලා තියෙනවා ලක්ෂ 500 ගේ එකක් ඒකනේ අනුරාධපුර මැදේ කාට හරි ගන්න පුළුවන් ලක්ෂ 50ට ගේ එකක් අද අපි 52ක් ගෙනාවා මුත්තර කාසු ගෙන 52ක් හැබැයි ඒ ජරා වැඩක් කරලා තියෙන්නේ NBB එක ලොක්කා ඒක අත්සන් කරලා තියෙන්නේ ඒගොල්ලෝගේ කාලේ තව විනාඩි 2යි ගරු මන්ත්‍රීතුමනි thank you sir එතකොට මම ඒ ඔප්පුවක් ගෙනලා මේ පාර්ලිමේන්තුවේ ගෙනත් දුන්නා ලක්ෂ 500 ගේ එක ලක්ෂ 50ට ලියලා ඉවරලා අපි 52ක් ගේනවා මුත්තර කාසුගෙන ලැජ්ජ වෙන්න ඕනේ මම නම් කවදාවත් පොලිටික්ස් කරලා නැහැ හැබැයි මම නම් මේ පාර්ලිමේන්තුවේ පොලිටික්ස් කරනවා කියන්නේ ඕවගේ මිනිස්සුන්ට මං ජම්බර් එක ඇන්දෙන් නැවේ ගලවල යවනවා බලන්න ඕගොල්ලෝ අද වෙනකන් කරලා තියෙන ජරා වැඩක් ජාෆ්නා වල ටීචින් හොස්පිටල් එකේ බිලියන් ගාණක් අපි යවුවා එතකොට අපි අහනවා කෝ ඒ ජොබ් සල්ලි කියලා නලින්ද ජයදිස මන්ත්‍රීතුමාගේ අමතිතුමා ගිහිල්ලා හිටපු ඩිරෙක්ටරුත් එක්ක ඩීල් එකක් ගන්නවා අපිට මේක ඔප්පු කරන්න පුළුවන් එළිය නඩුවක් දාගන්න හැබැයි තව එකක් කියන්න ඕනේ අපේ සභානායකතුමාට මම ලිමල් ලියලා දුන්නා මම පාර්ලිමේන්තුව ඇතුළ කතා කරපු කතාවට 323 කන්ටේනර් ගැන ඇතුළ කතා කරපු කතාවට මාව ගෙන්න ගත්තා CID එක මමත් ගියා මං සාමාන්‍යයෙන් දෙමළ මිනිහෙක් CID එකට යනකොට බය වෙලා යන්නේ ඒ කාලේ අපේ කැලේ ඒ CID එකේ තිබ්බ සම්පූර්ණම මේක දැන් මාර කරලා මේගොල්ලෝ එතන යනකොට මට හිනාවක් ගියා එතුමාලා අහනවා මට අනේ ડોක්ටර් ඒක ගැන සම්බන්ධ මොකරි ඇතුළ දෙන්න කියලා ඊට පස්සේ මම දැක්කා ඊට පස්සේ මන්ත්‍රීලා දෙන්නෙක් ඔයාට ගත්ස එක තියෙනවනේ එළිය කතා කරන්න කියලා මට තේරෙන්නේ නැහැ 159 නැවේ ලක්ෂ 225ක આવුත් කියන්න ඕන දේවල් මම කියලා තමයි ඉවර කරන්නේ මේක අර 323 කන්ටේනර් කරන මම ඒක ඉවර කරන්න ඕන දැන් මම මේ වගේ 323 කන්ටේනර් රිලීස් කරා නම් මම අද හිරේ හේතුව මම දෙමළ අනිත් එක මම අත්ත කියන්නේ නැහැ. හැබැයි ওই බිමල් රත්නායක මහත්තයෝ දැන් එළියේ hinaවගෙන ඉන්නවා. දැන් ආණ්ඩු මාරු වෙනවා මේගොල්ලෝ අනිත් පැත්තට එනවා. අරගොල්ලෝ මේ පැත්තට එනකොට ওই 323 ගැන හොයා ගන්නවා. ඒ හොයාගන්න කාලේ මට දැන් නාමල් රාජපක්ෂ මං කාලයක් හිතාගෙන හිටියා. මගේ තාත්තාව මරපු නාමල් රාජපක්ෂ මං එක දවසක් මරන්න ඕනේ කියලා හිතපු මිනිහා. අද කියලා මම ලස්සනට කතා කරා. මචං ඒ වෛරය අපේ පපුවේ තිබ්බා. අත්ත කියන්නම්. කාලේ අපි පොඩි කාලේ ඉන්නකොට කාලේ අවසానයි. මම පොඩි කාලේ ඉන්නකොට මට කිව්වා සිංහල මිනිස්සු කියන්නේ ජකා වගේ. සිංහල මිනිස්සු කියන්නේ අනිත් මිනිස්සුන්ගේ බඩ මේම කරලා පොඩක් ඉන්නෝ මේ අනිත් මිනිස්සුගේ බඩ මේම කරලා කන මිනිස්සු කියලා. එතකොට අපිට සිංහල තේරෙන්නේ නැහැ. සිංහල කතා කරන්නේ නැහැ. එක සිංහල මිනිහව දැකලත් නැහැ. අපි හිතාගෙන ගියා සුපර්නවා ඒ නිසා දෙමළ මිනිස්සු ඔක්කොම කොටි කියලා. දැන් අපි සම්පූර්ණ වෙනස් කරලා තියෙන්නේ. මම කියන්නේ මගේ තාත්තා නැති වුණා මේ යුද්ධේ කාලේ අවසానයි කරු මන්ත්‍රීතුමනි. විනාඩි 20ක් දෙන්න. විනාඩි 20ක් දෙන්න බෑ දැන්. නෑ තප්පර 20 දෙන්න 1983 මගේ තාත්තා ජූලි 1960 පොලිස් එකේ ඇවිල්ලා පොලිස් ටීම් ෆුට්බෝල් ටීම් කැප්ටන් හිටපු මගේ තාත්තා 83 ජූලි කලි ජූලි නිසා ජැෆ්නා ආවා. ආවිල්ලා අපි සම්පූර්ණම ඉවත් වෙලා කොටි එක හදනකොට අපේ තාත්තා ගිහලා කොටි එක ජොයින් අපිට කන්න බොන්න මොකුත් තිබ්බේ නෑ. අපි කොහෙද යන්නේ? තාත්තට පුළුවන් පොලිසිය වැඩ විතරයි. එතකොට ගිහලා එතන පොලිසිය පඩියකට ගියා. විඩ කරා. ඒකට දැන් ඇවිල්ලා මේගොල්ලෝ කියන්නේ තවත් ඒ විදියට අපේ රට හදන්න ඕනේ කියලා. මම නම් කියන්නේ මේ පාර්ලිමේන්තුව අපි ගියොත් කවුරුත් ඉගෙනගත්ත පුද්ගලයා ඇවිල්ලා මේ පාර්ලිමේන්තුවේ ජීවත් වෙන්න බෑ. මේ පාර්ලිමේන්තුවට එන්න පුළුවන් අපේ චන්ද්‍රසේකර් වගේ ඒ ලෙවලුත් නැති මිනිහා තමයි මේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා ජීවත් වෙන්න පුළුවන් හේතුව. අත්ත කිව්වොත් මේ පාර්ලිමේන්තුවේ ඉන්න බෑ. බොහොම ස්තුතියි.